අපි අද 73 Avenue එකෙන් ඇවිල්ලා ඉන්නේ බත්තරමුල්ලට. බත්තරමුල්ලේ තියෙන ඉතාමත් සුන්දර නිවසක් බලන්න තමයි අපි ඇවිල්ලා ඉන්නේ. අපි වැඩි කතා නැතුව නිවස ඇතුළටම ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. ඉතින් මේ නිවස Perches 13ක භූමි ප්‍රමාණයක තමයි ඉදි වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි වර්ගාඩි ප්‍රමාණය ගත්තොත් වර්ගාඩි 4000ක් තියෙනවා. bedrooms 4කුයි bathroom 4කුයි ඒ වගේම තමයි wet and dry kitchen, maid room, powder room මේ හැම දෙයක්ම තියෙන ලස්සන නිවසක් තමයි මේ. ඉතින් ඔයගොල්ලෝ වම් අත පැත්තේ බැලුවොත් ඉතාමත් ලස්සන garden space area එකක් තියෙනවා. එතකොට දකුණු අත පැත්තෙන් බැලුවොත් ඔයාලට තියෙන ඉතාමත් සුන්දර පොඩි courtyard area එකක්. ඉතින් මේ living space area එකේ හිටියොත් ඔයාලට කිසිම heat එකක් වැඩි දැනෙන්නේ නැහැ. මොකද දෙපැත්තෙන්ම හොඳට ventilation වෙන විදිහට තමයි මේ නිවස නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මම දැන් ඉන්නේ dry kitchen එකේ. ඉතින් හරියම neutral color palette එකක් use කරලා නිර්මාණය වෙච්ච kitchen area එකක් තමයි මේ. එතකොට counter top එක ගත්තොත් quartz material එකකින් තමයි මේ counter top එක හදලා තියෙන්නේ. ඉතින් granite වලට වඩා මේක තාමත් හොඳ durability එකක් තියෙන material එකක්. එතකොට මම පිටිපස්සෙන් තියෙනවා wet kitchen එක. ඒකත් fully equipped. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට fridge එකකුත් බලා ගන්නට පුළුවන්. මම දැන් එන්නේ master bedroom එකට. master bedroom එකත් ඉතාමත් spacious bedroom එකක්. ඉතින් මේ bedroom එකේ use කරලා තියෙන colors ගත්තොත් ඉතාමත් neutral colors තමයි use කරලා තියෙන්නේ. හරිම සුන්දරයි. master bedroom එකේ wardrobe එක උනත් ගත්තොත් හරිම ලස්සනයි. ඉතාමත් සුන්දර විදිහට මේ හැම දෙයක්ම detail විදිහට architect නිර්මාණය කරලා තියෙනවා. මේ wardrobe එකේ දොරවල් උනත් ගත්තොත් වේවල් material එකෙන් තමයි මේ හැමදේම නිර්මාණය වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට first floor එකේ බලා ගන්න පුළුවන් laundry area එකකුත්. ඔයාලට extra ඇඳුම් තියෙනවා නම් ඔයගොල්ලෝ laundry කරගන්න ඕන නම් මෙතනට එන්න පුළුවන්. මේ වගේම තමයි ඔයාලගේ extra ඇඳුම් මේ drawers වල දාලා තියාගන්නත් ඔයාලට හැකියාව තියෙනවා. මම දැන් ඉන්නේ second floor එකේ entertainment area එකේ. ඉතින් මගේ වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් ඔයාලට පොඩි gym space area එකක්, ඒ වගේම powder room එකක්. එතකොට මගේ දකුණු අත පැත්තේ තියෙනවා ඔයාලට තවත් outdoor entertainment area එකක්. ඔයාලට ඒක rooftop entertainment area එකක් විදිහට use කරන්න පුළුවන්. ඉතාමත් සුන්දරයි. හුලගත් හොඳට එන ඉතාමත් සුන්දර outdoor rooftop area එකක් තමයි එතන තියෙන්නේ. ඉතින් මේ ලස්සන house එක තියෙන rent එකට. ඉතින් ඔයාලට price එක දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන number එකට call කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මේ වගේ තවත් ලස්සන YouTube videos බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඉතින් තවත් මේ වගේ ලස්සන property tour එකක් අරන් අපි ආයෙත් එන්නම්. Thanks for watching.